Excuse me. ඒත් සර් එහෙම වෙන්න විදිහක් නෑනේ. මං ප්‍රදීප් සර්ට ඉන්ෆෝම් කළා. ඒක තමයි මට තේරෙන්නෙත් නැත්තේ. මං HR එකට ඔක්කොම ඩොකියුමන්ට්ස් ටික බාර දුන්නා. Pradeep meeting මේ ඒක තාරක මෙයාගේ පුරුද්දක්නේ. මෑ කවදාවත් අතාරින්නේ නෑ. මෙයාට මේ මෙතන හරියන්නේ නෑ. මෙයාට හරියන්නේ බස් එකක් වගේ, බස් එකේ කොන්දොස්තර කෙනෙක් වගේ දැම්ම නම් කටත් එක්ක ගානට හරියනවා. දන්නවද? ඔව්. ඒ කියන්නේ සේරම හරි අපි තමයි වැරදි නේ. ආ?